ආයුබෝවන්. අපි අද සූදානම් වන්නේ නිවසේදීම ඩේලියා පැලයක් හොයා ගන්න ආකාරයයි. මුලින්ම අපි මල් පෝච්චියකින් පස් එකක ප්‍රමාණයක්, ඉන්පසු ගොම මල් පෝච්චියක ප්‍රමාණයක්, ඉන්පසු 10 මල් පෝච්චියක ප්‍රමාණයක් ගෙන එය අවශ්‍ය පරිදි බිමට දමා කලවම් කරගත යුතුය. ඉන්පසු අපට අවශ්‍ය ප්‍රමාණයට පැකට් එකක් ගෙන සාදාගත් පස් මිශ්‍රණය එම පැකට් එකට දමාගෙන ඉන්පසු අපට අවශ්‍ය වන පරිදි ඩේලියා දඬු කැබැල්ලක් කපා ගත යුතුයි. එය අපි කපා ගන්නේ මව් ශාකයකින්මයි. කොළ හතරකින් පමණ යුතු ඩේලියා දඬු කැබැල්ලක් අපි කපා ගන්නවා. ඉන්පසු එහි උත්තේජකයන් 4ක් පමණ තිබෙනවා. එකක් ඇටොනික් පැලෑටි උත්තේජකය කියලා, තව එකක් තිබෙනවා රුක්ටා කියලා, තව එකක් තිබෙනවා රැපිඩ් රූට් කියලා. මේ තුනෙන් අපිට කැමති එකක් භාවිතා කරගන්න පුළුවන්. ඊට අපි ළඟ දැනට තිබෙන්නේ ඇටොනික්. අපි මෙම උත්තේජකය මූඩියකට දමාගෙන එයින් ස්වල්පයක් අතු කැබැල්ල මත තවරා ඉන්පසු එය පැකට් එක මත සිටුවනවා. ඉන්පසු අපි මේ සිටුවාගත් පැලය ගසක් හෙවන යට හෝ හෙවන ලැබෙන ස්ථානයකම තියන්න ඕන මේ මුල් අද්දවා ගැනීම සඳහා. ඉන්පසු මේ මුල අල්ලාගත් පසු තිබෙන පැලයක් තමයි මේ ඔබ දැන් දකින්නේ. මේ විදියට කොළය පත්‍රේ හොඳට මේ මැලවිලා නැතුව මේක මේ මැලවෙන්න ඉඩ තියෙනවා මේ මුල් අල්ලන්න කලින්. මුල් ඇල්ලුවාට පස්සේ මෙන්න මේ විදියටම තියෙන්න ඕන. මේ විදියට තිබ්බට පස්සේ අපි මේ පැලේ හෙවන තියෙන තැනින් එළියට ගන්න ඕන. ඉන්පසු මේ මේ පැලේ අතු බෙදා ගැනීම සඳහා මෙතනින් කොළ හතරක් තිබෙන්න අපි මෙහෙම කපලා දාන්න ඕන. ඊට පස්සේ තමයි මේ හතර වටින් රිකිලි ඇවිල්ලා අතු බෙදෙන්නේ. ඒ අපි ඒ විදියට සකසා ගත්ත පැලයක් තමයි මේ තියෙන්නේ. මේ පැලේ ඔබට දැන් දකින්න පුළුවන් මේ හතර වටෙන්ම දළු බෙදිලා එන ආකාරය. ඉන්පසුව එන පැලයක් තමයි මේ තියෙන්නේ. ඊට වඩා තරමක් විශාල වූ පැලයක්. ඉන්පසු මේ පැලෙත් කෙමෙන් උස්වි මෙන්න මේ ආකාරයට පැමිණෙනවා. මේ තියෙන්නේ සාරවත් ඩේලියා පැලයක්. මේ විදියට ඔබට පැලයක් සිටුවා ගන්න පුළුවන්. මම මේ කිව්ව ආකාරයටම සාදා ගන්න ඕන. ඉන්පසු මේ පැලය විශාල වූ පසු අපි මේ පොහොර කැට යොදන්න ඕන. යාරමිලා කියන පොහොර වර්ගය තමයි අපි මේකට යොදන්නේ. ඒ පොහොර ස්වල්පයක් යෙදූ පසු තව මේ පැලය මේ පෘෂ්ටිමත්ව අපිට හදා ගන්න පුළුවන්. ඒක නිසා තමයි පොහොර යොදන්නේ. තව පුළුවන් නම් ඕගොල්ලොන්ට ඇල්බර්ට් සොලියුෂන් ටිකක් ඒ වගේ දැම්මහම මේ පැලේ හොඳට සාරවත් විදියට හදා ගන්න පුළුවන්.
මෙම ක්‍රම අනුගමනය කරමින් ඔබට සාර්ථකව නිවසේදීම ඩේලියා පැලයක් සිටුවා ගත හැකි. මේ වගේ දේවල් හැමදාම දැනගන්න අපගේ YouTube channel එක subscribe කරන්න.